පවර් කට් වෙලාවට රුපියල් 10000ක් ඇතුළත හදා ගන්න පුළුවන් ලයිට් බෑකප් සිස්ටම් එක. ඔය සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. ඉතින් මේ වෙනකොට අපිට අකමැත්තෙන් විශේෂයෙන්ම රාත්‍රී කාලයේ දවාලේ නම් පවර් කට් එක බොහෝ විට කෙනෙකුට දැනෙන්නේ නැති වෙන්න පුළුවන් ගෙදර නැති නිසා. හැබැයි රාත්‍රියට තියෙන පවර් කට් එක නිසා ගොඩක් දෙනෙක් අපහසුතාවයට පත් වෙනවා. ඉතින් මම කරපු සෝලාර් පවර් සිස්ටම් වීඩියෝ එකට ඔයාලා ගොඩක් දෙනෙක් කතා කරා තොරතුරු දැනගන්න. ඉතින් මෙතනදී කියන්න අවශ්‍ය දේ තමයි සාමාන්‍යයෙන් අඩුම තරමේ ඔයගොල්ලන්ට මේ වගේ සෝලාර් සිස්ටම් එකකට යනවා නම් බෑකප් එකක් 1 ලක්ෂ 3ක් සාමාන්‍ය 1 කිලෝවොට් එකකට ඒ වගේම ලක්ෂ 5මාරක් 7ක් අතර 3 කිලෝවොට් සිස්ටම් එකකට වියදම් කරන්න වෙනවා. ඉතින් ගොඩක් දෙනෙකුට මේ කාලේ ඒ වගේ වියදමක් දරන්න බෑ. ඒ වගේම තමයි ගොඩක් දෙනෙක් දවල් කාලයේදී ගෙදර නැහැ. ඉතින් විශේෂයෙන්ම රෑට මේ පවර් කට් එක තුලදී අපිට පුළුවන් නම් ලයිට්ස් ටිකක් දාගන්න එතනදී පුංචි දෙයක් කරන්න පුළුවන් රුපියල් 10000කට අඩුවෙන්. ඉතින් මේ වීඩියෝ එකෙන් කියන්න යන්නේ ඒ ගැන. මෙතනදී ඔයාට පාර්ට්ස් හොයාගන්න පුළුවන් වෙන විදිහට මේ සෙටප් එකට ඔයාට යන මිල වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මෙතනදී පළවෙනි දේ තමයි අපිට අවශ්‍ය වෙනවා UPS එකක්. UPS එකක් එහෙම නැත්නම් කම්පියුටර්ස් වලට එන 650 VA UPS එකක් uninterruptible power supply එකක් හොඳටම ප්‍රමාණවත්. මේ UPS එක පාවිච්චි කරලා මේ හරහා 12 volt LED සිස්ටම් එකක් හදාගන්න තමයි තියෙන්නේ. ඉතින් මේක ඉලෙක්ට්‍රොනික කරන කට්ටියට එහෙම නැත්නම් මේ ගැන දන්න කට්ටියට ලොකු ගැටලුවක් නැහැ. හැබැයි මට කතා කරපු විශාල රේන්ජ් එකක් එක මම හිතුවා මේ වගේ වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා මගේ ටෙස්ට් ප්‍රොජෙක්ට් එකක් එක්ක. මොකද මේ වගේ දෙයක් කරහා ඔයගොල්ලන්ට ගෙදරට ලයිට්ස් ටික දාගන්න පුළුවන් නම් පැය 3කට 4කට හොයිට වැඩි කාලයකට රුපියල් 10000කට අඩුවෙන් එතනදී මම හිතන්නේ හැමෝටම සොලියුෂන් එකක් ගන්න පුළුවන්. මේ තියෙන්නේ UPS එකක්. ඉතින් මේ UPS එකේ බැටරි එක නැතුව තමයි මම මේක ගත්තේ. ඉතින් UPS එකේ අපිට මේ පැත්තෙන් ගත්තොත් අවශ්‍ය කරන අවුට්පුට්ස් තියෙනවා. ඒ වුණාට මෙතනදී සිද්ධ වෙන දේ තමයි සාමාන්‍යයෙන් UPS එකේ අපිට මේ විදිහට අවුට් එක ගත්තොත් මේක සාමාන්‍ය විනාඩි 10ක් වගේ තමයි තියාගන්න පුළුවන්. 230 විදිහට අවුට් එක ගත්තොත් ඉතින් අපි කරන්න යන්නේ මේ ටික පාවිච්චි කරන්නේ නැතුව මේකෙන් බැටරි එකක් මෙතනදී 12 volt 20 amp hour බැටරි එක charge කරගෙන මේකට අපි මෙන්න මේ 12 volt බල්බ් ටික එකතු කරගන්නවා. මේක එකතු කරගත්තට පස්සේ සිද්ධ වෙන දේ තමයි අපිට බැටරි එක හරහා, ඒ කියන්නේ බැටරි එක 12 volt to 230 conversion එකක් සිද්ධ නොවි මේකෙන් කෙලින්ම අපිට charge එකක් ගන්න පුළුවන් වීම. ඉතින් ඕක තමයි සිද්ධ වෙන්නේ. අපි මේ ටික හදාගමු. ඉතින් මේ වෙනකොට මම UPS එක බැටරි එක සාමාන්‍ය මේ ඇතුළට එන්නේ. ඒක මම extend කරගෙන තියෙනවා. ඒ වගේම තමයි මෙතන මම cover එකේ පොඩ්ඩක් out එකක් හදාගෙන තියෙනවා. ඉතින් මේක සම්පූර්ණයෙන්ම මට වහලා ඊට පස්සේ බැටරි එක මට එළියෙන් තියන්න පුළුවන්. එච්චරම ආරක්ෂිත නැහැ මේක. හැබැයි ඊට පස්සේ මම මෙතනට පාවිච්චි කරනවා මේ වගේ ස්විච් එකක් අපිට ලයිට්ස් ටික on off කරගන්න. ඉතින් මේ සිස්ටම් එකට ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා UPS එකක්. ඉතින් second hand UPS ඔයගොල්ලන්ට රුපියල් 10000කට අඩුවෙන් ලබා ගන්න පුළුවන්. මේ UPS එකේදී බැටරි එක අපිට සාමාන්‍ය තරමකට වැඩ කරන්න අවශ්‍යයි. මෙතනදී මම කරපු දේ තමයි UPS එකත් එක්ක මගේ කලින් සිස්ටම් එකේ පාවිච්චි කරපු බැටරි එකක් මේකට යොදාගත් එක. ඉතින් මේක 20 amp hour බැටරි එකක් මට හම්බුනේ. හැබැයි ඕගොල්ලෝ UPS එකක් ගන්නවා නම් එතනදී 650 අලුත් එකක් රුපියල් 10000ක් 15000ක් අතර වෙනවා. මේ වගේ එකක් ඔයාලට ගන්නත් පුළුවන්. ඉතින් මෙතනින් එහාට මම පාවිච්චි කරපු දේවල් සහ මම කරපු දේ ඕගොල්ලන්ට ස්ටෙප් බයි ස්ටෙප් පෙන්නන්නම්. මේ හරහා සාමාන්‍යයෙන් පව එක ගියාට පස්සේ අපි දන්නවා UPS එකක් පාවිච්චි කරන්න පුළුවන් විනාඩි 5ක් 10ක් වගේ වෙලාවක්. මේකට හේතුව තමයි 12 volt බැටරි එකකින් 230 output එකක් මෙතනදී conversion එකක් සිද්ධ වීම. මේ හරහා ලොකු load එකක් 230 එකක් දෙන්න පුළුවන් අර බැටරි එකේ capacity එක අනුව විතරයි. ඉතින් මේ system එකේදී අපි කරන්නේ මේ UPS එක හරහා අපේ ගෙදරට එන ප්‍රධාන විදුලියෙන් මේ බැටරිය charge කරලා power එක ගියාට පස්සේ UPS එක off කරලා 12 volt බැටරි එකට සම්බන්ධ කරන සාමාන්‍ය LED
රුපියල් 100කට වගේ LED එකක් අපිට ගන්න පුළුවන් දැන් මාකට් එකේ. මේ LED හරහා බොහොම හීනි වයර් පාවිච්චි කරලා අපිට ගෙදරට පුංචි සිස්ටම් එකක් හදාගන්න පුළුවන්. කරන්ට් එක ගියාම බොහොම පහසුවෙන්ම දාගන්න. මේ ඔයගොල්ලෝ දකින්නේ මේ සිස්ටම් එක වැඩ කරන විදිහ. ඉතින් දැන් UPS එක කනෙක්ට් කරලා තියෙනවා වෝල් අවුට්ලට් එකට. ගෙදර පවර් එකෙන් මේ බැටරි එක charge වෙනවා. මෙතනදී මම ග්ලූ පාවිච්චි කරලා තියෙනවා, ගම් පාවිච්චි කරලා තියෙනවා. මේ කනෙක්ටර්ස් දෙක ආරක්ෂිතව වහගන්න සම්පූර්ණ කනෙක්ෂන් එක දුන්නම ඉතින් මේ හරහා ගෙදරට බල්බ්ස් හයි කරගෙන තියෙන විදිහ තමයි මේ තියෙන්නේ. ඉතින් දැන් අපි ලයිට් එක ඕෆ් කරොත් කැම් එකේ ලයිට් එක තමයි තියෙන්නේ ඔයගොල්ලන්ට. අපිට බලා ගන්න පුළුවන් ගෙදර ලයිට්ස් මොන විදිහටද ආලෝකය අපිට ලැබෙන්න කියලා. ඉතින් මේ ආලෝකයත් එක්ක සාමාන්‍යයෙන් ෆුල් පවර් කට් වෙලාවකදී අර පුංචි ටෝච් එකක් තියාගෙන ඉන්නවට වඩා, ඉටිපන්දමක් තියාගෙන ඉන්නවට වඩා මේ ක්‍රමය සෑහෙනම ආරක්ෂිතයි. ගෙදරට ලොකු එළියක් මේ විදිහට පැය 5ක් 6ක් වුණත් ගන්න පුළුවන් අලුත් UPS එකක් ඕගොල්ලෝ පාවිච්චි කරනවා නම්. එහෙමනම් මේ විදිහේ අයිඩියා එකක් මම හිතන්නේ ගොඩක් දෙනෙකුට තියෙන්න ඇති. මේවා සාමාන්‍ය DIY ප්‍රොජෙක්ට්, සාමාන්‍යයෙන් විද්‍යාව පාඩම ඉලෙක්ට්‍රොනික්ස් වගේ එක්ක අත්හදා බලන්න හිතන දේවල් වෙන්න පුළුවන්. LED lights ටිකක් පත්තු කරන එක. හැබැයි මේ වගේ කාලෙක මම හිතන්නේ ඕගොල්ලන්ට මේ දේත් වැදගත් වෙනවා. විශේෂයෙන්ම පුංචි දරුවෝ ඉන්න ගේක වෙන්න පුළුවන්. මේ වගේ light system එකක් දාගත්තට පස්සේ මේ 12 volt battery එක හරහා ඕගොල්ලන්ට පැය 5ක් 6ක් වුණත් බැටරි එකේ පවර් එක අනුව, කැපැසිටි එක අනුව මේවා පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් එහෙමනම් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණාද? ඔයා මේක ගැන දැනගෙන හිටියද කියන එක අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. DIY ප්‍රොජෙක්ට් එකක් විදිහට මේක මම සිද්ධ කරා සෑහෙන හොඳ ප්‍රතිඵලයක් තියෙනවා කියන එක කියන්න අවශ්‍යයි. හොඳ ෆීඩ්බැක් එකක් තියෙනවා. සම්පූර්ණයෙන්ම හොඳ එළියක් එක්ක කරන්ට් එක ගියත් ඒක ලයිට්ස් තියෙන නිසා අපිට ඒ ගැන ලොකු දෙයක් නැහැ. ටීවී ෆෑන් වැඩ කරගන්න බැරි වුණත් අඩුම තරමේ අපිට ගෙදර ඇතුලේ සාමාන්‍ය විදිහට වැඩ කටයුතු ටික කරගන්න මේ හරහා හැකියාව ලැබෙනවා. ඉතින් ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.